මේ ජොබ් පහ ඔයා කරොත් ඔයාට හැමදාම දුප්පත් වෙලා තමයි ඉන්න වෙන්නේ. අංක 1 රීටේල් වර්කර්ස්. ඒ කියන්නේ ඔයා ෆුඩ් සිටි එක හරි කීල්ස් එකක වගේ සුපර් මාකට් එකක වර්ක් කරොත් අනිවාර්යෙන්ම ඔයාට එතනදි වැඩ කරන්න තියෙන කාලය ගොඩක් වැඩි. ඒ වගේම ඔයාට හම්බෙන සැලරි එක ගොඩක් අඩුයි. අංක 2 කෝල් සෙන්ටර් ජොබ්ස්. මේ කෝල් සෙන්ටර් ජොබ්ස් අද කාලේ ඔයාට හොයාගන්න හරිම ලේසි. ඒ වගේම ගොඩක් ජොබ් වේකන්සිස් තියෙනවා කෝල් සෙන්ටර් සම්බන්ධයෙන්. හැබැයි මේ ජොබ් එකෙන් ඔයාට හම්බෙන සැලරි එක ගොඩාක් අඩුයි. අංක 3 ෆාස්ට් ෆුඩ් කම්පැනි. ඒ කියන්නේ ඔයා පිස්සා හට් එකේ හරි KFC එකේ හරි බර්ගර් කිං එකේ වගේ වර්ක් කරොත් එතනින් ඔයාට හම්බෙන්නේ ගොඩාක් අඩු සැලරි එකක්. ඒ වගේම ඔයාට ගොඩක් වෙලා වර්ක් කරන්න සිද්ධ වෙනවා. අංක 4 ඩෙලිවරි රයිඩර්. ඔයා ඩෙලිවරි රයිඩර් ජොබ් එකක් කරොත් අනිවාර්යෙන්ම ඔයාට වෙන්නේ බයික් එකක හරි එහෙමත් නැත්නම් වෙහිකල් එකක මුළු දවසම ගත කරන්න. මෙතනදි ඔයාගේ ජීවිතේ නිදහසක් නෑ වගේම ඔයාගේ මහන්සියට හම්බෙන සැලරි එකත් ගොඩක් අඩුයි. අංක 5 ඒ කියන්නේ අන්තිම එක සිකියුරිටි ගාඩ්. ඔයා සිකියුරිටි ගාඩ් කෙනෙක් විදිහට වැඩ කරොත් ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ දවසෙන් පැය 16ක් විතර වැඩ කරන්න වගේම ඔයා වැඩ කරන පැය ගානට හම්බෙන සැලරි එකත් ගොඩාක් අඩුයි. ඉතින් මේ ගැන අදහස යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයාගේ ජීවිතේ වෙනස් කරන්න පුළුවන් බිස්නස් පහක් ගැන ඊළඟට මම අරගෙන එන්නම්. එහෙනම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අමතක කරන්න එපා..